ஒரு ஆளுக்கு 50 ரூபா. Ticket card. Per person. Ticket. Per person. Ticket card. காசுங்கடா. Per person 50 rupees. இல்ல மத்த பார்க்க. The other side. என்னடா நீ உணவு விளையாட போற? இருங்க. පොඩ්ඩක් ගන්න පුළුවන්. මේ පෙට්‍රල් වලින් වැඩ කරන්නේ පැත්තට යන්න පුළුවන්. හරි හැඩල් එක ගියාම එක ස්ටාර්ට් කරන්න. ආ මේක තනි මේ එකක් නේද? තනි වාහනයක් වගේ. ඔව්, ට්‍රොලියක්. චෙක් කරන්න ඇත්තටම පොත් එකේ අය වගේ තමයි කරලා තියෙන්නේ මේක. අපි ඉතින් යන්න පුළුවන් එක. ඔය කාලවල මේක දැන් අපි එංගලන්ත පාලන කාලේ තිබ්බ ට්‍රේන් එක තියෙන්නේ. අਰੇ number 7 அந்த. நான் யோசிச்சேன் அங்கேருந்து இல்லாத காலத்துல உட்கார்ந்தா சுள்ளுன்னு. இவன் வந்து Yeah. No, no. It's so strong. Ah, maybe it has gone. He took one, huh? Mm. Yeah. He? Mm. I'll take a video. He come. This was Joseph. දැන් සාගත වැඩ මුකුත් වුණා වගේ පොලිසිය නම. Mm. ඒ නම් පාවිච්චි කරලා තියෙනවා. දැන් මේ පාසල් ජනප්‍රිය කරන්න අර මුලින්ම ඉංග්‍රීසි අධ්‍යාපනය දුන්න පාසල් බ්‍රිතාන්‍ය පාලන කාලේ. ඒ නිසා මේ ජනප්‍රිය කරන්න ඒ නම් භාවිත කරලා තියෙනවා. රොයල් කොලෙජ් තියෙනවා. Ah, Royal College? Royal College. Royal තියෙන්නේ නැති. Ah. අර උඩ තියෙන්නේ ඒ පාරක් ස්ටේෂන් එකක් ඕපන් ඒකම නිරාවරණය කරනවා වගේ ඒ කාලේ ඔය ලේ රාමු වල අකුණු අඳිනවා ඔය වගේ සිහිවත් කරන්න පින්තූර එංගලන්ත නාවිකයෙකුට. ඕවා ට්‍රේන් එකේ ඉස්සර රවුම ගහගෙන ගිහලා අදාළ ස්ටේෂන් එකේ ඉල්ලලා තියෙනවා. ඉස්සර අත්තපොළ පැල්මඩුල්ල ඉල්ලලා තියෙනවා ස්ටේෂන් ගත්තා වෙනම ස්ටේෂන් එක යන්නේ. ඇත්ත ඒකම අර කළු පාට පොඩි තියෙනවා අර ඇල්ලුවා වගේ නේ. ඔව්. ඒ කාලේ ගියාට දැන් ඒ පාරේ යන්නේ කොහොමද ඔය ස්ටේෂන් එක ගිහලා තියෙනවා. ඒකේ තියෙනවා කොළ පාට එකක් පුංචි බෝට් එක අරට නැගලා ගන්න. පොඩි අර ඔව් පොඩි Ah. මේ ඒක වහනවා නම් ගහගන්න ඔයාලගේ අය මිදලා. හරි අපි හරි. ආ ඔව්. ආ. ඔයාලා මිදලා ගන්න. මේක ගාඩ් මහත්තයෙක් පාවිච්චි කරපු එක. හ්ම්. මේකේ පාට වෙනස් කරන්නේ වීදුරුව වෙනස් කරලා. ආ. මේ වීදුරුව කොළ රස කියලා වෙනස් කරනවා. ඒ වගේම මේක අන්තිම කෝච්චි පෙට්ටියේ අන්තිම පෙට්ටිය කියලා පෙන්වන්න මේ මේක අරන් ගිහලා තියෙනවා රාත්‍රී කාලේ රතු ආලෝකයක් එක්ක ලාස්ට් වැගන් එක කියන එක පෙන්වන්න. දැන් නම් LV කියලා ගහලා රතු බල්බ් එකක් පේනවා රෑට. හෙලජන් ලැම්ප් එක අර හතර පැත්තට ආලෝකය ගත්ත අර ක්‍රොසින් වල පාවිච්චි කරපු එකක් ඔක්කොගෙම ඇතුලේ බෝමිටෙල් ලම්පු තියෙන්නේ. මේකත් ටෝච් එක වගේ අරන් ගිහලා තියෙනවා. බෝමිටෙල් ලම්පු. Mm. You want to take? Picture of this? But if you finish all Ah, yeah. ඔව් නේ. Yeah. ඔයාලා හිමින් ෆොටෝ ගහගන්න. ඔව් ඒක තමයි. ආ හරි. ගිනි නිවන උපකරණයක් තියෙනවා. හ්ම්. 1935 වගේ කාලේ පාවිච්චි කරපු එකක්. මේක එළිමහනේ පාවිච්චි කරපු එකක්. පුරවැනි ඔතන තියෙන එක ඇතුලේ පාවිච්චි කරපු එකක් ඒ කාලේ. මේක ඇතුලේ තියෙන වතුර මේ ඇතුලේ තව ටැංකියේ ඇතුලේ වතුර තියෙන්නේ මෙතන ඇතුලේ බෝතලයක් දීලා තියෙනවා විදුලි. ගින්නක් වුණාම ලොක් එක කැඩලා ටක් ගාලා විදුලි බෝතලේ දිම්මලා ඇතුලේ වතුර නික්මලා අරගෙන කෙළට ආවම මෙතන හෝස් එකක් ගහලා හෝස් එකෙන් ස්ප්‍රේ කරලා ගින්න නිවන තියෙනවා. මේක තමයි ගින්න නතර කරගෙන මේක පාවිච්චි කරන්නේ. ඉස්සු වරක්. මේක ඉස්සු වරක්. ඒ වගේම එකක් තියෙනවා. හ්ම්. මොකක්ද ලේත් මැෂින් එක. ලියවන පැත්තක් කියන්නේ. ආ. පැත්තෙන් එහෙම. ආ. ආ. ලොකු ඒවා දැන්. ටැබ්ලට් දෙනවා දැකලා තියෙනවද මේ වගේ? ආ අර එළියේ මේව දාගෙන ආ. ඒ ඇසිස්ටන්ට්ලා දෙනවා. මේක දෙන්න පහසුවට තමයි මේක දාලා තියෙන්නේ. ටැබ්ලට් එක කියන්නේ මෙන්න මේක. මේකේ ටැබ්ලට් අංකයක් තියෙනවා ස්ටේෂන් එකේ නම් එක තියෙනවා. මේ ටැබ්ලට් යූස් කරන්නේ සිංගල් ලයින් එකේ තනි දුම්රිය මාර්ගයේ තියෙන වෙලෙ විතරයි ටැබ්ලට් එක පාවිච්චි කරන්නේ එක පාරයි. දෙපැත්තට යන්න තියෙන්නේ එක පාරයි ස්ටේෂන් එක අවට විතරයි පාරවල් දෙක තුනක් තියෙන්නේ. එතකොට මේකෙන් ගත්තාම ලබුහුවන ඉඳලා බදුල්ල දක්වා තියෙන තනි දුම්රිය මාර්ගය. එතකොට මේකේ අපි කියමු මෙතන තියෙන කඩුගන්නාව ඔය කොහෙද? කොළඹ. මේක කඩුගන්නාව යට වෙත පිරිව කරාම මේ වෙත බලන අපි බලනින් කඩුගන්නාවට එන ට්‍රේන් එක නුවර දක්වා යන්න පිරිවතලාවට යවන්න ඕන. කෙටි පාරයි තියෙන්නේ. බදුල්ලෙන් ටිකක් එන්න පුළුවන් මේ දෙක අතර හම්බ වෙන්න පුළුවන් අනතුරක් වෙන්න පුළුවන්. ඒක වළක්වන්න තමයි මේ ටැබ්ලට් එක පාවිච්චි වෙන්නේ. ඒක පාස් එකක් කෝච්චි අපි ටිකට් එක ගන්නවා වගේ කෝච්චි දෙකට ටිකට් එකක් මේක. එතකොට අනතුරක් වෙන්න විදිහක් නෑ. දෙපැත්තෙන් දෙකක් එන්න බෑ. ටැබ්ලට් එක පිරිවෙත විතරයි යන්නේ. දැන් කඩුගන්නාවට ආව එක අපි පිරිමතලාවට යවන්න ඕන. හැබැයි කඩුගන්නාවට එන්න කලින් අපි සූදානම් වෙන්න ඕන. බලනින් එන අතරමඟ. ඒකට පිරිමතලාවෙන් අපි අහලා ඉන්න ඕනේ ටැබ්ලට් එකක් දෙන්න. මොකද ඒගොල්ලෝ ලයින් එකෙන් කෝච්චියට දැන් අනතුරක් වෙනවනේ. මේ මැෂින් එකේ තමයි ටැබ්ලට් තියෙන්නේ. එතකොට මේකෙන් අරන් ඕන අපි මෙතන දාලා දෙන්න. හැබැයි මේක අපිට තනියෙන් ගන්න බෑ කඩුගන්නාවට. පිරිමතලාවේ ඉස්කෝලේ එක්ක සම්බන්ධ වෙන්න ඕන. අපි බෙල් හතරක් ගහලා අහන පිරිමතලාවෙන් ඔයගොල්ලෝ සූදානම්ද කියලා. එතකොට එයාලා සූදානම් නම් එයාලා බෙල් හතරක් අපිට ගහලා සූදානම් කියලා. මුන්ට එන්නකෝ. දැන් මං අපිට බලනින් ආපු කෝච්චිය පිරිමතලාවට යවන්න බෙල් හතරකින් අපි අහලා ඉන්නවා. දැන් මං බෙල් ගැහුවට පස්සේ එයා බෙල් හතරක් ගහලා සූදානම් කියලා කිව්වා. ඊට පස්සේ අපි ඒ මැෂින් එක කොයිතරම් ලොක් කරන්න ඕනේ. ඒ හින්දා අපි බෙල් එක ඔබලා දෙනවා. ආ ස්විච් එක ඔබලා අර යට චේන් එක ඇදලා ගන්නවා. එතකොට ඒක බාගෙට එනවා. දැන් ලොක් වෙලා එයාලා ටැබ්ලට් එකක් ගන්න බෑ. අපි කෝච්චිය යවන්න ඕන පිළිමතලාව දක්වා අපිට ටැබ්ලට් එකක් ගන්න ඕනේ. ඒ හින්දා එයා බෙල් එක ඔබලා දෙනවා. මං ඒක ඇද්දාම ටැබ්ලට් එකක් එනවා. මේ ටැබ්ලට් එක අරගෙන අරගෙන දාලා මේක අංකෙයි එතෙන්දී නමයි විස්තර මේ රෙකෝඩ් බුක් එකට දාලා මේකේ දාලා අපි එන ට්‍රේන් එකට දීලා ට්‍රේන් එකත් එහෙම යවනවා පිළිමතලාව දක්වා. ඒ ගියාට පස්සේ පිළිමතලාවේ එස්එන් එක ගන්නවා. අරගෙන ඒ මැෂින් එකෙන් දාලා අපි ට්‍රේන් එක ආවා කියලා බෙල් තුනකින් දැනුම් දෙනවා. ඊට පස්සේ අපි මේ ඇරිලා තියෙන මේක වහගන්න ඒ එස්එන් එක්ක සම්බන්ධ වෙන්න ඕනේ. එයා බෙල් එක එතකොටම අපි ඔබලා මේක වහගන්නවා. අපි බෙල් තුනක් ගහලා දැන් ඕකේ ක්ලෝස්. දැන් අපි කෝච්චිය දක්වා ගියා. ඊට පස්සේ එතනින් තව ටැබ්ලට් එකක් අරන් ඊළඟ එකට යනවා. එහෙම එහෙම ටැබ්ලට් මාරු කර කර තමයි බදුල්ල දක්වා යන්නේ. මේක කොහොමද දැන්? ඒක කරන්ට්. පොඩි බැටරි කරන්ට් එකක් දීලා මේ කේබල් හරහා තමයි කනෙක්ට් වෙන්නේ. That time, yeah, that time we connected. Yeah, that's the main. මේකත් ඒ කාලෙම යූස් වෙච්ච ටෙලිෆෝන් එකක්. මේකත් බෙල් හරහා තමයි යන්නේ. අපිට කෝල් එකක් කඩුගන්නාව පිළිමතලාවට තියෙනවා නම් අල්ලපු ස්ටේෂන් මේ දෙක අතර තමයි මේක මේ ගනුදෙනුව. මෙතන එහා එකක් නෙමෙයි. මේ ටැබ්ලට් එක අපිට ඊළඟ එකේ මැෂින් එකේ විතරයි මේ ටැබ්ලට් එක දාන්න පුළුවන්. මේක දැන් පිළිමතලාව කෝපරේෂන් ගිහිල්ලා තේරාදෙනියට බාර දෙන්න බෑ. ඒ මැෂින් එකට මේක දාන්න බෑ. ඉතින් අපිට කෝල් එකක් එනවනේ. බෙල් එක දුන්නාම අල්ලපු ස්ටේෂන් එකෙන් ගන්න කෝල් එකක් කියලා එක බෙල් එකක්. එතකොට ඒගොල්ලෝ අපි මෙහෙම ඔන් කරනවා මෙහෙම ඔන් කරලා මෙතන කතා කරලා මෙතනින් අහනවා. ඒ කාලේ මේ ෆෝන් එක. වෙලා තියෙනවා දැන් නම් නෑ. ඒකත් අර වගේමද කනෙක්ට් වෙන්නේ කොහොමද දැන්? ඔව් මේ හරහාමයි ගිහින්. ඒක එක බෙල් එකයි ගහන්නේ. මෝස් කෝඩ් එකත් මේ හරහාම තමයි කියනවා. මේ මේක යවලා තියෙනවා. ලොක් වෙලා ඩෑෂ් එක. හඬ අනුව තමයි මෙතෙන් ට්‍රේන් එක ගිහිල්ලා එහා ස්ටේෂන් එකේ වදිනවා. අර තියෙන මැෂින් එක එහා පැත්තෙන් කෙළවරේ. ඔව්. මේ සෙට් එකම වැඩ කරන්න ඕන මෙතන හරියට පෙන්නන්න බෑ. අපිට මේ වගේ පේනවා නේ. මේ හඬ අරකේ ඇහෙනවා අල්ලපු ස්ටේෂන් එකේ. ඒ අනුව දැන් ඒ නම් ඩොට් එකයි ඩෑෂ් එකයි. ඒ කියන මැසේජ් එක ඒගොල්ලෝ දන්නවා. ට්‍රේන් ලේට් හරි මොකක් එතකොට ඒක ලියා ගන්න. අඳුරනවා. දැන් මේකත් යූස් වෙනවා. මෙතන තියෙනවා සංඛ්‍යා හිරු තැටිය. මොකද්ද මේ? හිරු තැටි. සන්ඩයල් එක ඉස්සර නම් ඉස්කෝලේ පාඩම් පොත්වලත් තිබ්බලු. අපේ මුල්ම දුම්රිය ගමන 1864 දෙසැම්බර් 24. ඒ ගමනේදී වෙලාව බලන්න තමයි මේ බ්ලොක් කරලා තියෙන්නේ. එංගලන්තෙන් ආපු අය තමයි මුල් ගමනේ ගිහිල්ලා තියෙන්නේ. මරදාන ඉඳලා අඹේපොළ. මේක වෙලාව බලන්නේ හෙවණැල්ල අනුව මේක අපි මේ අවුව තියෙන්න ඕන. ඒතර අපේ පරණ අය හෙවණැල්ල දිගානු වෙලාව බැලුවනේ. ඒ වගේ මේකෙත් හෙවණැල්ල දිගානු වෙලාව සටහන් කරලා තියෙනවා. මේකට උතුරට හරවලා අවුව තිබ්බහම මෙහෙ නැගෙනහිර විරුද්ධ පැත්තේ හෙවණැල්ල වැටෙනවා. මේ දුර අනුව එයාව අඳුරගෙන. ඊට පස්සේ හවස බටහිරින් වැටෙද්දී අනිත් පැත්තේ හේවණල්ල වැටෙනවා. ඒ අනුව හවස කාලය වෙලාව උදේ 7 හවස 5 දක්වා හරියට වෙලාව බැලුවම අපේ රටේ ඉර එළිය හරියට නවතිනවා. හැබැයි ඒක පැය 24න් බැලුවොත් එහෙම. මෙතන ප්ලැට්ෆෝම් නෑක් තියෙනවා. මම ඒක කිව්වා. මේක මේ අර ස්පෙෂල් එක වගේ ලාම්පු තෙල්. තෙල් පුරවනවා මේක ඇතුළට. පුරවලා ප්‍රෙෂර් එක දුන්නාම මේ ඉස්සරහ නෙට් එකක් තියෙනවා. ඒ නෙට් එක දාන්න. ඒ නෙට් එක ගිනි අරන් ආලෝකය ලැබිලා තියෙනවා. අර පෙට්‍රල් ටැංක්ස් අහලා තියෙන්නේ. ඔව්, පෙට්‍රල් ටැංක්ස්. දාලා වගේ ඒ වගේ ලාම්පු මේක. ප්ලැට්ෆෝම් වල, ෆැක්ටරි වල එහෙම මේවා යූස් කරනවා. මේක ලොකුයි. මේක උඩ තෙලක් ආවම ඔව්, එතකොට ලොකු එළියක් තියෙනවා. මෙතන මෙන්න මේ වගේ නේද ඔක්කොම. ඔව් ඔව්. ඒ වගේ ලාම්පු තමයි මේ ඔක්කොම. ආ මේ ඔක්කොම ඒ වගේ. ඔව්. මේකම ඒක ෆ්ලැට් එකක්. මෙතන බෙදලා තියෙනවා. ආ. ඔව් ෆ්ලෙයාර්. ඔව් ෆ්ලෙයාර් නෑ. දුමක් වගේ. ගෑස්. ගෑස්. ආ ගෑස්. ආ ඒක නෑ මේක. මේ වගේ කැරකෙන පිටු කරලා තියෙනවා. ආ. ඒ කාලේ ලී වලින් හදපු ඒවා. ලී මිනිස් ශ්‍රමයා ලී භාවිතය ඒ වගේ දේවල් සමහර දේවල් දාලා තිබුණා. ඩයිනිං වෙලා තියෙන ජනාලුවා මේක ඔය ඔයාලා බලන්න නම් ගහලා තියෙන්නේ. මෙතන තියෙනවා මේක. We had table So, මේ this You have to behind the curtain back. ඒ හින්දා දැන් රිපෙයාරින් කුඩා වැඩ අයත් නෑ ඒ හින්දා මේක පෙන්නන්න දෙයක් නෑ කියන්න අර තියෙන කොටුව ස්ටේෂන් එක. ඒ කාලේ. ආ. මුහුදුබඩ මාර්ගය. ඊට පස්සේ උඩට උස්සලා තියෙන උඩරට දුම්රිය මාර්ගය. අපේ දිවිවල් 48ක් තියෙනවා. ඒ 46ක්ම උඩරට සම්බන්ධ වෙනවා. බදුල්ල දක්වා මරදාන ඉඳලා. එයින් දිගම දියුණුවේ විදිහට ස්වභාවික මේ පිංගිමලේ කැටන් තොටගල අතර පිංගිමලේ දියුණුවේ හඳුන්වනවා. 2835 දිගයි. අපි මුලින්ම මේක පෙන්නලා තියෙනවා. අතන තියෙන ආරුක්කු නැවේ පාලම අහලා තියෙන්නේ නැවේ. ඔව්. ඒක විශේෂිත පාලමක් කම්බි පාවිච්චි කරන්නේ නැතුව හදලා තියෙනවා. කියන්නේ සිමෙන්ති ගල්රාමු ස්වභාවික දේවල් පාවිච්චි කරලා කියලා තියෙනවා. ඔතන කඳු දෙක යා කරලා පාලම හදන්න අපේ මං කියලා කෙනෙක් කිව්වා කියලා මේ පොත්වල තියෙනවා. එංගලන්තේ වගේ හදන්නේ. ඊට පස්සේ එහා පැත්තේ තියෙනවා දෙමෝදර ස්ටේෂන් එක. පාර. ඒක විශේෂිතයි. දුම්රියත් උඩ තියෙන ස්ටේෂන් එක. ඉස්සරහා කඳු දෙක යා කරලා පාලම හදන්න බැරි නිසා ඔය උඩින් ගිහිල්ලා කන්ද වටේ ගිහින් ඩිංගියක් ඇතුලෙන් ගිහින් තමයි බදුල්ල යන්නේ රේල් ගැට තියෙනවා. අර ඉස්සරහා බෑවුණු දෙක අනුව පාලම හදන්න අමාරුයි. එතනදිත් කල්පනා කෙනෙක් ඔළුවේ අර ගැට ඇඳලා පෙන්නුවලු මේ විදිහට මේ පාර හදන්න පුළුවන් කියන එක. ඒ විදිහට තමයි වටයක් ගිහිල්ලා වටින් යන විදිහට හදන්නේ. අර දෙමෝදර ස්ටේෂන් එකේ විශේෂත්වයක් තියෙනවා කියන්නේ අර ගිහිල්ලා ආයෙ. ඔව්. ඒක මොකක්ද මල්ලි? ඒක උඩින් අපි අර පැත්තට යමුකෝ. මේ පාර මෙහෙම එනවා උඩින් එනවා ඇවිල්ලා මේ බෑවුම් දෙක වෙනස් නේ. අර වගේ පාලමක් හදන්න බෑ. අවසන් ආපු පැත්තට උඩුමක් විදිහට මේක මෙහෙම මේක එන පාර අර පොඩි පොඩි කඳු වටේම ගිහිල්ලා කන්ද මැදදී යටින් ඩිංගියක් හරලා ඒ එහෙම එන විදිහට හදලා තියෙන්නේ. ඒ කියන්නේ මේ දුර පාලම නැති වෙනවා. උඩින් යනවා අර ඒකයි අර ඔළුවේ නටා වෙන්න පෙන්නලා තියෙන්නේ. ඔව්. කන්ද උඩින් මෙහෙන් යනවා ඉස්සරහ ක්‍රමේ කන්ද පහළින් පාර හදලා ඊට පස්සේ ඩිංගියක් උඩින් යනවා. That's the specialty for එතකොට මෙතන තියෙනවා නුවරඑළිය ස්ටේෂන් එකේ බෝඩ් එක. මං කිව්ව පුංචි කොච්චිය ගියා කියලා දැන් පුංචි කොච්චිය යන්නේ. මේ තියෙනවා වේග සීමාවල් සිග්නල්ස් තියෙනවා. මෙතන තියෙනවා වෙන ස්ලීපර් ඒවට වීදි සම්බන්ධයෙන් ගහගන්න. වීඩියෝ හරි කරගන්න. ඒ ස්ලීපර් තියෙනවා තේලක් සම්බන්ධ කරලා.. තියෙන පිරිස ප්‍රොටෙක්ට් කරන්න විදින්න ඕනේ නේ. එතකොට අපි අර ඔක්කොම හිතලා තියෙනවා. ඔය පීලි මට පාවිච්චි කරපු පොලිසි එක පෙට්ටියක් 1864 දෙසැම්බර් 24. ඒකට නගින්න බෑ. ඒ කියන්නේ 1890ට වගේ කාලේ මේක තෝරලා තියෙනවා. එතකොට මේ පෙට්ටිය තමයි ගල් අඟුරු ගෙනියන්නේ. ඒකෙන් ගල් අඟුරු අරන් ඇසිස්ටන්ට් ආතන ඕපන් කරලා තියෙනවා දැන් අර හැන්ඩල් එකක් තියෙන්නේ. ඔව් හැන්ඩල්. ඒකෙන් දානවා ඔවන් එකට. පස්සේ ගල් අඟුරු පිච්චිලා ඉස්සරහ වතුර ටැංකි තියෙනවා. වතුර බොයිල් වුණාම වාෂ්පෙන් කෝච්චිය දුවලා තියෙනවා. ඩ්‍රයිවර් ඔතන හිටගෙන යන්න හැම ඉස්සරහ පේන්නේ නැහැලු අවන් එක ළඟ හිටගෙන යන්නේ. ඇසිස්ටන්ට් ඉඳලා තියෙන්නේ මේ ගල් අඟුරු දාන්න. ඕකට වතුර දාන්න ඕන මගදී ගල් අඟුරු වතුර පුරවගෙන යන්නේ මග දිගට. මරදාන ඉඳලා අර බදුල්ල දක්වා යනවා කියන එතකොට. ඒවට වතුර පුරවන්න තමයි අර ඈත ටැප් පිහිටලා තියෙන්නේ. අර කඩුගන්නාව කියන තැන. කඩුගන්නාව කියන තැන උස ගෙඩියක් තියෙන්නේ. අර උස ඒකේ සම්බන්ධ වෙන තැනක් තියෙනවා. අර ගෙඩියට ගිහිල්ලා බලන්න. මේකේ මේ එන්ජින් එකේ. මේ ක්‍රේන් එක මෙහෙ බඩු බාපු එක. ඔතනම ස්ථාපනය කරපු එක. මේක අංශක 360 කරකවන්න පුළුවන් අතින් කරකවලා තමයි ඒක අංශක 360 කරකවන්නේ බඩු බාන්න කරන්නේ අතින්. ඔයාලට මේ වටෙන් ගිහලා මේක උඩට නගින්නත් පුළුවන්. මේක බලලා යන්න. හරි. තව M1 එක තියෙන එහා පැත්තේ. ඔව් කියන්නේ මේවට පස්සේ එනවා M1 engine. එන්ජිම ඇතුළ බලන්න පුළුවන්. පාරේ අර එන්ජිම ඇතුළේ කරන්නේ නෑ නේ. එන්ජින් දෙපැත්ත ඩ්‍රයිව් කරන්න පුළුවන්. ඇතුළට නැගලා බලන්න පුළුවන්. මේක බලලා මේ පැත්තෙන් ඔහොම එන්න. මේ ඒසිත් එක තියෙනවා. ඒසිත් තියෙනවා. ඒ කාලේ ඒසි නෙමෙයි. අපි ඒක ෆෑන්. ආ ඒක. ෆෑන්. Can we take pictures? ආ මේ ගන්න පුළුවන්. නෑ. වීඩියෝ ආ දැන් හ්ම්. මා පන්ટા. ආ. ඒක. ආ. අය ඒසි ඕනද? නෑ නෑ. නෑ නෑ. වාහන සේව සේවය ජර්මනිය හා රුමේනියාවේ ගල් අඟුරු පහ කර යාමෙහි ගල් අඟුරු ප්‍රවාහනයට භාවිත කළ ජපන් නගර පීලිය සමග තල්ලු කරගෙන ගිය රෝද හතරේ පෙට්ටිය ලෝකයේ ගොඩබිම් ප්‍රවාහනය තුළ මේ සා විශාල වෙනසක් කරනු ඇතැයි කිසිවෙකු සිතන්නට නැත. මේ සරල ප්‍රවාහන ක්‍රමය 1564 වන විට එංගලන්ත ගල් අඟුරු ආකරවල ප්‍රචලිත වන්නට විය. එනමුත් යාන්ත්‍රික ශක්තිය යොදවා රේල් පීලි මත ධාවනය වන යන්ත්‍රයක් මුලින්ම හැදුවේ කෝනිෂ් ජාතික ඉංජිනේරුවරයෙකු වූ රිචඩ් ට්‍රෙවිතික්ය. ඉන්පසුව මෙම අසිරිමත් තූර්යය හා බැඳුණු වඩාත්ම ප්‍රචලිත නාමය වන්නේ 1823 වන විට එන්ජින් නිෂ්පාදකයෙකු ලෙස නමක් දිනා සිටි ජෝන් ස්ටීවන්සන්ය. ලොව ප්‍රථම ඓතිහාසික තූර්ය ගමන 1830 සැප්තැම්බර් 15 වන දින එංගලන්තයේ ලිවර්පූල් හා මැන්චෙස්ටර් අතර සිදුවන්නට යෙදුණා. ලෝකය එසේ ප්‍රවාහනය කෙරෙහි විප්ලවීය පියවරක් තබන වකවානුවේ අපි ලංකාව දෙසට හැරෙමු. 1815 දී ලංකාව බ්‍රිතාන්‍ය යටත් විජිතයක් බවට පත්වන විටත් අතිශය ප්‍රාථමික ප්‍රවාහන සේවාවක් සහිතව පැවතිණි. නමුත් ඉන් පසුව ප්‍රවාහනය පිළිබඳ සංකල්පය සම්පූර්ණයෙන්ම වෙනස් වර්ධනීය තැනකට ගමන් කළේය. 1820 ආණ්ඩුකාර ධුරය හෙබ වූ එඩ්වඩ් බාන්ස් මහතාගේ කාලයේ ප්‍රවාහනය පිළිබඳ මහත් ප්‍රබෝධයක් ඇතිවිය. රටක සමාජ ආර්ථික වර්ධනය උදෙසා ප්‍රවාහනය කෙතරම් වැදගත්ද යන්න දැන සිටි ඔහුගේ ආදර්ශ පාඨය වූයේ පළමුව මං මාවත් දෙවනුව මං මාවත්. තෙවනුව මං මාවත් යන්නය. 1855 මැයි මාසයේ ලංකා ආණ්ඩුකාර පුදයට පත් වූ සර් හෙන්රි වෝඩ් මහතාගේ අදහස වූයේ මුලින්ම කොළඹ නුවර දුම්රිය මාර්ගයක් දැමිය යුතු බවයි. නමුත් විවිධ ප්‍රායෝගික ගැටලු හා පිය වියදම් තක්සේරු පිළිබඳ සැක සහිත මේ දුම්රිය මාර්ගයේ තැනීම තව තවත් ප්‍රමාද කළේය. ශ්‍රී ලංකා ගමනාගමන ඉතිහාසයේ දැවැන්ත පෙරළියකට මුල පිරූ දවස 1858 අගෝස්තු 3 වන දිනය ලෙස සටහන් වේ. එනම් ශ්‍රී ලංකාවේ ප්‍රථම තුනුම රට මාර්ගය ඉදිකිරීම සඳහා මංගල පස් පිඩැල්ල කැපෙන්නේ මෙදිනය. ලොව ප්‍රථම මගී දුම්රිය ගමනින් වසර 34කට පසු ලංකාවේ ප්‍රථම දුම්රිය ගමන සිදු විය. එය 1864 දෙසැම්බර් 27 වන දින කොළඹ සිට අබේපුස්ස දක්වා අමුත්තන් රැගෙන ගිය ගමනක් විය. දුම්රිය අධිරාජ්‍යවාදී වුවමනාවකට ලංකාවට පැමිණියද එය කලක් ගත වන විට මේ සමාජයේම කොටසක් ලෙස බද්ධ වන්නට විය. ඒ නිසාම දුම්රිය විවිධ වූ සාහිත්‍ය කලා භාවිතයන්ටද ගෝචර විය. Oh, this is on the night last. වසර 150ක කාලයක් තිස්සේ ලක්දිව ආර්ථික හා සමාජ තත්ත්වයන් අභිවර්ධනයට දුම්රිය සේවයෙන් ඉටුවන්නේ අනුපම සේවයකි. එකවරම ආකස්මික වස්තුවක් ලෙස මේ පොළොව මතට පත් වූ දුම්රිය අද මුළු ජන සමාජයේම ගෞරවයට ආදරයට පාත්‍ර වන අසිරිමත් ප්‍රවාහන ක්‍රමයකි. මෙලෙස රටේ ආර්ථික හා සමාජීය වර්ධනයට දුම්රියේ සක්‍රිය දායකත්වයක් ලබා දීමට දුම්රිය සේවයට හැකි විය. දුම්රිය සේවය අධිරාජ්‍යවාදයේ වුවමනාවකට ලංකාවට එක් වුවද අප සමාජයේම මුල් බැසගත් මෙවලමක් බවට පත්ව ඇත. එය අද වසර 150ක් තිස්සේ සුවහසක් මිනිසුන්ට නිහඬව තම යාව ජීව සේවාව ඉටු කරමින් සිටී. හෙට දිනේ වඩාත් පුළුල් මහජන සේවයක් ඉටු කරමින් පොදු මිනිසාට සේවය කිරීම දුම්රිය සේවයේ ප්‍රධාන අරමුණයි. ඉදිරි අනාගතයේ පොදු ජනතා සේවයක් වෙනුවෙන් ශ්‍රී ලංකා දුම්රිය සේවය නව මාර්ග, නවීන සේවා තව තවත් හඳුන්වා දෙමින් වර්ධනය වෙමින් චිරාත් කාලයක් පවතිනු ඇත. A steering wheel is there, but Ellen told there is no steering wheel. steering Means wheel that one they didn't have steering for the wheel. train. Earlier there was no steering wheel. It's a different model of a train. Yeah. This is not. Ah. එරගලා. Captain. Captain ah. අර steering wheel. අර අරිලා දීලා කොයිල්ද? Yeah, they have only the engine. What? This This is? Broken kind of. Hey, Gaja. අනේ බෝලා. I don't want. You wait. I am bye. I'll take a video and come. அடே கஜா, எங்கடா போறீங்க? Oh, yeah, we'll go. அடே நீங்க எங்க வந்திருக்கீங்க? முன்னுக்கும் பின்னுக்கும் ட்ரெயின். You have another steering wheel, sir? இது சுத்துற முன்னுக்கு என்ன கால் பண்ணணுமோ அது. Ah, we can't sit here, no? It might break, I think. அடே இது இருக்குடா. ஐயோ ட்ரெயின் வருதுடா. Jump, jump, jump. Train புறப்பட Yes, fan. It's a new model, right? Hmm? No? Mm. We'll go, no? We have to go that way or this way? Can't go that way? Can go that Can go both way. Ah, then we'll go this way. Can go, no? Yes. தலை பத்திரம்டா எனக்கு தலை பத்திரம். They have a huge engine. Where's Jenny? Jenny doesn't like to come. Yeah. இல்ல அதே engine தான். இந்த அது அங்கால. ஏய் this ஐயோ ஐயோ. ஆ போவோமா அங்கால? அங்கால ரிவர்ஸ்ல போயிடுவோமா? Yeah, man. Pigeon fish. Yeah. We'll go, we'll go, we'll go. Shall we go? We'll go. You don't like pigeons, no? அது இங்க பாருங்க. உடஞ்சிட்டுடா எல்லாம். மெயின்டெனன்ஸ் இல்லை. Ah, still they have that. Yeah, they used to have that. Yeah, still they have. We are entering the dragon. Entering the dragon. முந்தி இந்த ரூட் தான்டா இருந்துச்சு. ஆ முந்தி இதுதான் நானும் எங்க மச்சானோட இதுல தான் வந்து ஃபர்ஸ்ட். அடே இது ஒன் வேயா இல்ல? தெரியல. தெரியல. ஆனா எனக்கு முன்னுக்கு வெஹிக்கிள்ஸ் போச்சு தானே. அப்ப சரி. அப்ப இது நோ வே. இப்ப இங்கால டர்ன் பண்ண வேண்டாம். Take the next right onto Colombo. What? அடே the view has gone. I.